Hi friends, අද අපි අරන් ආවා drop වෙච්ච iPhone 12 Pro Max එකක්. මේකෙන් අපි check කරලා බලද්දී display glass එකයි පිටිපස්සේ glass එකයි විතර තමයි crack වෙලා තියෙන්නේ. අපි මේක perfectly හදලා පෙන්නනවා. ඔයගොල්ලෝ වීඩියෝ අන්තිම වෙනකම් බලන්න. කස්ටමර් ඇත්තටම අපි ගාව ආවේ display එක replace කරන්න තමයි. display එකෙන් පොඩි dot එකකුත් තියෙනවා. හැබැයි අපි suggest කරා display එක මාරු කරනවට වඩා අපි perfectly මේ glass එක විතරක් replace කරලා දෙනවා කියලා. ඒ අනුව අපි මෙයාට perfectly හදලා දුන්නා. ඔයගොල්ලෝ ගාවත් මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එක හොඳට තියලා ග්ලාස් එක විතරක් ක්‍රැක් වෙලා තිබ්බනම් අපි ඔය කතා කරලා ඔයගොල්ලන්ට ග්ලාස් එක විතරක් රිප්ලේස් කරගන්න පුළුවන්. මේකෙන් තියෙන බෙනිෆිට් එක තමයි ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ එක මාරු කරනකොට ලොකු කොස්ට් එකක් යනවා. අනිත් එක අනිවාර්යෙන් warning message එකකුත් පෙන්නනවා. ඒකට වඩා ග්ලාස් එක විතරක් රිප්ලේස් කරා නම් කිසිම message එකක් පෙන්නන්නේ නැහැ. ඒකට ඔයගොල්ලන්ට ලොකු කොස්ට් එකක් සේව් කරගන්න පුළුවන්.